ආයුබෝවන් ඔයගොල්ලන් සියලු දෙනාටම YH Tech YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මාව subscribe කළා නැත්නම් subscribe කරන්න. මම මේ විද්‍යුත් උපකරණවල අලුත් වැඩියා කටයුතු ඔයගොල්ලන්ට නිවසේ සිටම කරගෙන යන්න පුළුවන් විදිහට මේ YouTube channel එක හදලා තියෙන්නේ. මම අද තෝරගෙන තියෙන්නේ අපේ වැඩිපුරම 3 wheel වල සහ වාහනවල භාවිතා වන sub amp එකක්. professional car amplifier එකක්. මේකේ මට repair කරන්න ආපු එකක්. අපි බලමු මේකේ fault එක මොකක්ද කියලා. ඉස්සෙල්ලාම අපි මේකට 12 volt supply එක ලබා දෙමු. බලමු 12 volt supply එක. හරි 12 volt එනවා. අපි සම්බන්ධ කරලා බලමු අපේ amplifier එකට මේක. මොකද්ද මේකේ තියෙන දෝෂය කියලා බලන්න. හරි මම දැන් සම්බන්ධ කරගත්තා. මේක අපිට ෆෝල්ට් එකක් තියෙනවා. මේක සප්ලයි දීපු ගමන් ඔන් වෙන්නේ නැහැ. ඔන් වෙනවා නම් මේ පවර් ලයිට් එක පත්තු වෙනවා. හරි ඔයගොල්ලන්ට පේනවාද මම සප්ලයි එක දීපු ගමන්ම මේකේ මේ තියෙන ෆියුස් එක පිච්චුණා. මේ ෆියුස් එක පිච්චෙන්න අපිට හේතු කීපයක් ගන්න පුළුවන්. එකක් තමයි මෙතන තියෙනවා ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් 4ක්. මේ ට්‍රාන්සිස්ටර් 4න් එකක් හරි එතනින් වැඩිපුර ගාණක් පිච්චුනොත් අපිට ෆියුස් එක යනවා. තව මේකක තියෙන වැඩිපුරම සිද්ධ වෙන දෝෂයක් තමයි මෙතන තියෙනවා FET දෙකක්. මෙන්න FET ට්‍රාන්සිස්ටර් දෙක පිච්චුනහමත් ෆියුස් එක පිච්චෙනවා. තව මේ කන්ඩෙන්සර් වල ප්‍රශ්න තිබුණොත් මේක ෆියුස් එක පිච්චෙනවා. හරි. අපි දැන් බලමු මේක ගලවලා මොකද්ද මේකේ අවුල තියෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මූලිකවම චෙක් කරගන්න ඕනේ FET දෙකයි ඊට පස්සේ අපේ ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් 4යි. සප්ලයි එක අයින් කරමු අපි. ඊට පස්සේ මේ N4 ගැලවපු ගාම ටක් ගාලා මේ සර්කිට් එක අපිට එළියට ගන්න පුළුවන්. ඔයගලන්ටත් මේ වගේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා නම් මේක මාත් එක්කම හදන්න ගන්න. මොකද මේක ස්කිප් කරන්න එපා වීඩියෝ එක. ස්කිප් කළොත් ඔයගලන්ට මේක අල්ලගන්න අමාරු වෙනවා. ඔයගලන්ට මල්ටිමීටරයක් නැත්තම් චෙක් කරන්න සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික වැඩ කරන එක්කෙනෙක් සාමාන්‍යයෙන් මල්ටිමීටරයක් ගන්න ඕනි. එහෙම නැතුණත් අපිට මේක නම් හදන්න හරිම ඊසි. හරි. මේ තියෙන්නේ FET ට්‍රාන්සිස්ටර් දෙක. මේ තියෙන්නේ ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් 4. හරි. මේකෙන් තමයි පවර් එක ජෙනරේට් කරලා දෙන්නේ මේ ඇම්ප් එකට. අපි මේ ට්‍රාන්සිස්ටර් ටික ගලවලා බලමු. මම ඔයගොල්ලන්ට ඉක්මනට පෙන්වන්න ඕන හින්දා ඉක්මනට ගලවන්නේ. නැත්නම් මේක ශක කරලා ගලවන්න ඕනේ අපි. right. අපි මේ FET දෙක දැන් මල්ටිමීටරේ තියලා චෙක් කරලා බලමු. ඩිජිටල් එකක් තියෙනවා නම් ඔයාලන්ට ඒක භාවිතා කරන්න පුළුවන්. ඇනලොග් එකක් තියෙනවා නම් ඒක භාවිතා කරන්න පුළුවන්. ඇනලොග් එකේ නම් ඔයගොල්ලෝ දාන්න ඕනේ ohms ස්කේල් එකට. මේ 1x කියලා තියෙන එකට. හරි.
බලන්න මගේ මල්ටිමීටරේ දිහා. හරි. මේක මේ ට්‍රාන්සිස්ටරේ මේ තියෙන මේ පින් දෙක අපි මෙන්න මෙහෙම මේ මල්ටිමීටරේ තියලා බැලුවොත් මේ FET එකක මේ හැම පැත්තකටම සප්ලයි යන්න බෑ. මේක යනවා මේ. පේනවද? මල්ටිමීටරේ කට්ට එහා පැත්තටම දුවනවා. ඔය තේරුණාද? ඒ කියන්නේ මේක පිච්චිලා. ඊට පස්සේ අපි බලමු අනිත් FET ට්‍රාන්සිස්ටර්. මේ ට්‍රාන්සිස්ටර් දෙකම එකම සමාන අංක වලින් එන්නේ. ඔය ඒකේ ෂෝට් නෑ. ඒ ට්‍රාන්සිස්ටරේ හොඳයි. හැබැයි අපි මේකට ට්‍රාන්සිස්ටර් දෙකක්ම යොදන්න ඕනේ අලුතෙන්. මේ මං අලුතෙන් ගත්ත ට්‍රාන්සිස්ටර් දෙක. අපි මේක චෙක් කරලා බලමු ෂෝට්ද කියලා. නෑ ඒක හොඳයි. ඊට පස්සේ අනික් ට්‍රාන්සිස්ටරේ බලමු. ඒකත් හොඳයි. දැන් අපි සම්බන්ධ කරගමු අපේ ඇම්ප්ලිෆයර් එකට. හරි අපි මේ විදිහට සම්බන්ධ කරගත්ත ට්‍රාන්සිස්ටර් දෙක ඊයන් වලින් හොඳට පාස් ගන්න ඕනේ. මේ විදිහට පින් එක ෂෝට් වෙන්නේ නැති වෙන පාස් ගන්න. හරි අපි මේ විදිහට සම්බන්ධ කරගත්ත ට්‍රාන්සිස්ටර් දෙක මේක හොඳට බලන්න ඕගොල්ලෝ මේ සර්කිට් එකත් එක්ක එකිනෙක ගෑවෙනවද කියලා. මේකේ මේ ට්‍රාන්සිස්ටර් දෙක මේ පින් එකිනෙක ගෑවුනොත් මේක ආයි පිච්චිලා යන්න පුළුවන්. ඒක නිසා එකිනෙක ගෑවෙන්නේ නැති වෙන්න පාස ගන්න. හරි. දැන් අපි පාස ගත්ත එක අපි නැවත මේ ඇම්ප්ලිෆයර් එකට සම්බන්ධ කරලා සප්ලයි දීලා බලමු. ඔයගොල්ලෝ සප්ලයි දෙනකොට අනිවාර්යයෙන්ම මේ කාය ඇම්ප්ලිෆයර් එකක් නම් මේ හීට් සින්ක් එකට සම්බන්ධ කරලාමයි සප්ලයි දෙන්න ඕනේ. මොකද මේකේ වැඩිපුර රත් වීමක් සිද්ධ වෙනවා. මේකේ රත් වීමට ඔරොත්තු දෙන්න තමයි මේ හීට් සින්ක් එක දීලා තියෙන්නේ. මේක නිකන් ලස්සනට මේක හීට් සින්ක් එකක් මේ රත් වීම ඔරොත්තු දෙන්න. සහ ලස්සනටත් මේක භාවිතා කරලා තියෙනවා. කාර්යයන් දෙකම කරගෙන තියෙනවා. අනික බලන්න මේ හීට් සින්ක් පේපර් ටික. මේ හීට් සින්ක් පේපර්ස් ටිකත් මේ ට්‍රාන්සිස්ටර් වල පිටිපස්සට හරියටම සෙට් වෙන ලෙස තියාගන්න. මොකද එහෙම තියාගත්තේ නැත්තත් මේ සර්කිට් එකේ මේ හීට් සින්ක් එකට අපි ග්‍රවුන්ඩ් කරනකොට මේ FET වලින් ධන ආරෝපණ නිකුත් වෙන්න පුළුවන්. එතකොට මේක ෂෝට් වෙන්න පුළුවන් නැවතත්. ඒක නිසා අපි මේ හීට් සින්ක් පේපර් උඩ තමයි මේක මේ FET සහ ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් තියන්නේ සවි කරගන්නේ. හරි. දැන් මේ විදිහට සම්බන්ධ කරලා අපි තිබිච්ච විදිහටම එන දාලා බලමු. අපි අර ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් ටික චෙක් කළේ නැත්තේ අපිට FET ටිකේ තිබිච්ච දෝෂය හම්බ වෙච්ච නිසා. මොකද පියුස් එක යන්න ප්‍රධානම හේතුව තමයි FET සවුත්තු වීම. FET ටික හොඳ නම් අපිට බලන්න පුළුවන් ඇම්ප්ලිෆයර් ට්‍රාන්සිස්ටර් ටික. දැන් අපිට FET අපි මුලින්ම හදනවා නම් අපි ඉස්සෙල්ලම බලන්නේ FET ටික. FET ටිකෙන් තමයි වැඩිපුරම මේක පියුස් එක යන්න බලන්නේ. මේ විදිහට අපි එන 4 සම්බන්ධ කරගමු. මේක සම්බන්ධ කරගෙනම බලන්න. නැත්තම් මොකද අපි අනිත් පැත්තට කරකවද්දි මේ සර්කිට් එක එහාට මෙහාට යන්න පුළුවන්. ඒක නිසා තමයි මේ හරියට සවි කරගන්න කියන්නේ. සවි කරගන්න නැතුව චෙක් කරන්න එපා. තාම ඔයගොල්ලෝ බිගිනර්ස්ලා හින්දා නැත් ආධුනිකයෝ හින්දා මේක සවි කරලම චෙක් කරලා බලන්න. හරි. දැන් නැවතත් අපි මේකට කරන්ට් එක දීලා බලමු. අපි දැන් අලුත් පියුස් එකක් ගත්තා. පේනවද? මේ අලුතෙන් පියුස් එකක් අපි යොදා ගන්නවා මේකට. මොකද පරණ පියුස් එක
පිච්චිච්ච නිසා මේකට වයර් කෑලි උතලා දාන්න යන්න එපා. අලුතෙන් පියුස් එකක් ගන්න මහ ලොකු ගාණක් වෙන්නේ නැහැ. රුපියල් 10ක්. දැන් තත්ත්වයේ හැටියට අවමේ රුපියල් 20ක් වගේ වෙන්නේ. FET දෙක සාමාන්‍ය එකක් රුපියල් 150ක් වෙයි උපරිම ඕන වුණොත්. හරි. අපිට පේනවා දැන් අපේ ඇම්ප්ලිෆයර් එක ඔන් උනායි කියලා. නේ? පවර් ලයිට් එක පත් වුණා. මේ පේනවද? පවර් ලයිට් එක පත් වුණා. ඒ කියන්නේ මේ ඇම්ප්ලිෆයර් එක අපිට ලෙඩේ තිබිලා තියෙන FET දෙක. හරි. දැන් අපි මේ හදාගත්ත එක සප්ලයි දීලා ස්පීකර් එකකට සම්බන්ධ කරලා බලමු. ඉතින් ස්පීකර් වයර් දෙක මේක රින එක මේක ධන වයර් එක ස්පීකර් ලයින් එකක් දීලා බලමු. මේකට 2RC ස්ටීරියෝ කෝඩ් එකක් අපිට ගන්න පුළුවන් ෆෝන් එකකින් සම්බන්ධ කරන්නත් පුළුවන්. තව කාර් කැසට් එකකින් සම්බන්ධ කරන්න පුළුවන්. මම ෆෝන් එකකින් සම්බන්ධ කරනවා. මම ෆෝන් එකෙන් දෙනවා මේකට. හරි. හරි. කියන්නේ අපේ වැඩේ සාර්ථකයි. මෙතනින් අපිට බේස් එක වුණා බේස් එක විතරක් දාගන්න පුළුවන්. ෆුල් දැම්මොත් කටහඬක් ඇහෙනවා. මම මේක මේ සබ් ඇම්ප් එකක් නිසා ඔයගලන්ට බේස් බූස්ට් සින්දුවක් දාලා පෙන්නුවේ. හරි. මම ආයි නැවතත් මෙවැනි වැදගත් වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මම නැවතත් කියනවා. මේ වගේ තියෙන විදුලි උපකරණ සහ වාහනවල සවිකරන අපේ සවුන්ඩ් සිස්ටම් වලට සවිකරන උපකරණ අලුත් වැඩියාව සහ නිවැරදිව සවි කරන්නේ කොහොමද කියන දේ තමයි මේ YouTube channel වලින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ගේ ගෙවල් වල තියෙන විදුලි උපකරණ අලුත් වැඩියා කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට නිවසේ සිටම. මම නැවතත් කතා කරන ඔක්කොම මාත් එක්ක එකතු වෙලා ඕගොල්ලන්ගේ උපකරණ නිවසේ සිටම සකසා ගන්න මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා.